Welcome to the 𝗖𝗬𝗕 official YouTube channel. ඉතින් ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම වීඩියෝ එක ඉස්සරහට දාලා තිබ්බ ෆොටෝ එක ඔයාලා දකින්න ඇති. මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මේ Lightroom application එකෙන් අන්න ඒ විදියට ෆොටෝ එකක් edit කරගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. මේ Lightroom කියන application එක ඔයාලා Play Store එකෙන් download කරගන්න ඕනේ. ඉතින් මම download කරන් තියෙන්නේ ඩවුන්ලෝඩ් කරන විදිහ නම් කියලා දෙන්න ඕනේ නෑනේ, දන්නවනේ. Lightroom application එක මම open කරගන්න. හරි, මේකට ෆොටෝ එකක් දාගන්න ඕනේ. මම all photos කියන එකට ගිහිල්ලා මෙන්න මේ ඉන්නකෝ මෙන්න මේක ඔබලා ෆොටෝ එකක් දාගන්න ඕනේ. ඉතින් මම මුලින්ම ෆොටෝ එකක් දාගෙන තියෙන්නේ මෙන්න මේ ෆොටෝ එක. තාම මම එඩිට් කරගන්න යන්නේ. ඉතින් මේ ෆොටෝ එක තමයි අර කලින් පෙන්නපු විදියට එඩිට් කරගන්න යන්නේ. මම ෆෝන් එක හරව ගන්න. එතකොට ලේසි රොටේට් කරගන්නම්. හරි. ඉස්සල්ලාම ඔයාලා මෙන්න මේකට යන්න ඕනේ. මේ ඉරක් වගේ තියෙන්නේ, අන්න ඒකට යන්න. හරිද? ගිහිල්ලා මේ පළවෙනියටම තියෙන එක ඔයාලා 0.20ක් විතර හදා ගන්න ඕනේ. 20ක් 25ක් 22ක් විතර දාගන්න. ඊගාවට දෙවෙනියට තියෙන එක 40ක් විතර දාගන්න ඕනේ. අරක ඍණ 20ක් සෝරි පළවෙනි එක ඍණ 20ක් තමයි යවන්න ඕනේ. මේක 40ක්. මෙන්න මේක ඍණ 20ක් විතර යවන්න. මම 22ක් විතර දාගත්නම් 3ක් විතර දාගමු. හරි. ඊගාවට මේ highlights කියන එක ඒක යවන්න ඕන ඔයාලා 30ක් විතර. හරි. ඊගාවට shadow එක ඔයාලා ඍණ යවන්න ඕන 20ක් විතර. 20ක් යවන්න. ඊගාවට තියෙන එක ඒක ඍණ 12. ඒක ඍණ 12ක් සෝරි. ඍණ 12ක් තමයි යවන්නේ මේක. 12 13 විතර. ස්ක්‍රීන් රෙකෝඩ් එකට කියලා වුණාද? නෑ. කොහොම. හරි. අපි බලමු. ඒක ඒ ගන්නට යවුවා. ඊගාවට මේ අන්තිමට තියෙන එක 72ක් යවන්න ඕනේ. 72ක් 70ක් විතර. බලමු. 4ක් විතර යවමු. ඊගාවට ඔයාලා මේ උඩ තියෙන වල වෙනවා මෙන්න මේක. මෙන්න මේක උඩ ටච් එකක් දෙන්න. නෑ සෝරි ඒක නෙමෙයි. මොකක් හරි වුණානේ. මොනවද? 20යි 12යි 75ක් විතර වෙලා. 72ක්. හරි. ඊගාවට මෙන්න මේ උඩ ඔයාලට මේ පේන්නේ මෙතන මේ ලයිට්ස් කියන එකට එහා පැත්ත එකක් තියෙනවා, පේනවා ඇති. මෙන්න මේක. මෙන්න මේක උඩ ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට කොටුවක් වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් පුළුවන්
මේ විදිහට කලර් එක බැලන්ස් කරගන්න. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් පාට මේව කරන්න මොන පේන විදිහට හදා ගන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක බලමු මේවා එවුණම් ඕනේ. මේකට විතරක් දාලා කරගන්න. අනිත් ඒවා කරන්න යන්න එපා. මේ විදිහට දාලා තාටියක් හරි මේ ගන්න වගේ තියෙද්දි මේක ඩන් කරගන්න. ඊට පස්සේ මේ ඉර වගේ එකට යටින් තියෙන්නේ. අන්න ඒකටත් යන්න. කලර් වලට යන්න. කලර් වලට ගිහිල්ලා මේ පළවෙනියටම තියෙන ටෙම්ප් කියන එක 6ක් විතර යවා ගන්න. 7ක් විතර 6ක් යන්නෙත් නෑ බං. 6ක් ඔව් ගියා අයියෝ හතක් විතර දාගමු කමන්නේ. නැත්තම් බෑ. ඊගාවට මේ මෙතන තියෙන්නේ මේ අන්තිමකට කලින් ඒකේ අපි දාගමු බලමු 26ක් විතර 25ක් දාමු. හරි. ඊගාවට අන්තිමට තියෙන එකට ඔයාලා දාගන්න 18ක් විතර. හරි. ඊගාවට මේ මෙතන sorry වීඩියෝ එක පොඩ්ඩක් ස්ටොප් කරලා ගන්න. වීඩියෝ එක ස්ටාර්ට් කරමු. ඊගාවට ඔයාලා මේකේ තියෙනවා ඔයාලට පේනවා මෙන්න මේ මේ මෙතන මේ තියෙන්නේ නිකන් මොකද්ද අර තියෙන්නේ බම් පාට ඉවරයි. මේක බිඳුවක් කරගන්න ඕන. අයියෝ කමන්න එකක් විතර තියමු. මේ මෙතන තියෙන්නේ නිකන් පාට රවුමක් වගේ එකක්. අන්න ඒක උඩ ටච් එකක් දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ පාට සෙට් එකක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ රතු පාට එක ටික් එකක් දාලා රතු පාට එකට ඒක ඔයාලා මේ දෙවෙනියට තියෙන්නේ. අන්න දෙවෙනියට තියෙන එක 128ක් විතර 100ට බලමු 8ක් විතර දාගන්න. ඒක 128ක් විතර හදලා ඊගාව කියන්නේ තැඹිලි පාටක් තියෙන එකට ඔයාලා ටච් එකක් දෙන්න. තැඹිලි පාට එකට ඔයාලා රින ඔය පළවෙනියටම තියෙන එකට රින 8ක් විතර රින 8ක් විතර දෙමු. 9ක් විතර කවන්නේ 8ක් 9ක්. ඊට පස්සේ දෙවෙනි එකට 37ක් විතර දෙන්න. ඊගාවට මේ අන්තිම එකට ඒ කියන්නේ තැඹිලි පාට එකේ අන්තිම එකට ඔයාලා දෙන්න ඕනේ බලමු අපි 16ක් 17ක් විතර දෙන්න. 16ක් විතර. හරි 16ක් දුන්නා. ඊගාවට කහ පාට එක. කහ පාට එක ඔයාලා මේ පැත්තට ඍණ 100ක් කරගන්න ඕනේ. හරිද? ඍණ 100ක්. ඒ කියන්නේ කහ පාට එකේ පළවෙනි එක ඍණ 100යි. දෙවෙනියට තියෙන එකට ඍණ 100ක් කරගන්න. හරි. ඊගාවට ඒකේ තුන්වෙනියට තියෙන එක. ඒකට 10ක් විතර දාගන්න. ඔය විදිහට
10ක් විතර දාගන්න. ඊට පස්සේ කොළ පාට එක. කොළ පාට එකත් මේ විදිහට ටච් එකක් දීලා ඒකත් රින් 100ක් කරගන්න පළවෙනි එකයි දෙවෙනි එකයි. ඒකේ තුන්වෙනි එක. ඒකේ තුන්වෙනි එක ඔයාලා රින අපි බලමු රින 25ක් විතර දාගන්න. හරිද? ඊගාවට මේ ලානිල් පාට වගේ එකක් තියෙනවා. ඒකත් මේ විදිහට පළවෙනි දෙක රින කරගන්න. රින 100. පළවෙනි දෙක රින 100 දාගන්න. ඊට පස්සේ නිල් පාට එක. නිල් පාට එකටත් එහෙමම ඔහොම කරලා පාට අඩු කරගන්න ඕනේ. ඒ කියන්නේ රින 100 කරගන්න ඕනේ මේ පළවෙනි දෙක. දම් පාට එකෙත් එහෙමයි. ඔහොම පළවෙනි දෙක අඩු කරගන්න. මේකේ අඩු කරද්දි දැන් මේක රෝස පාටනේ. රෝස පාට අඩු කරද්දි ඔයාලට පේනවා මේ ඇඳුමේ කලර් එක වෙනස් වෙනවා. ඉතින් මේක පළවෙනි එක අඩු කරලා දෙවෙනි එක ඔය ඔහොම අඩු කරාම කලර් එක අවුල් යනවා. ඉතින් ඒක පොඩ්ඩක් මෙන්න මේ විදිහට හදා ගන්න. ඔන්න ඔය වගේ පේන්න. ඉතින් ඒක හරි. ඊට පස්සේ ඊගාවට මේක අපි මේ ටික හරිනේ. මේක ඩන් කරගන්න. ඩන් කරලා ඊගාවට ඔයාලට අර අපි කලින් පාට එකෙන් ටච් කරේ මෙතන නිකන් රවුන්ඩ් තුනක් වගේ තියෙනවා බලා ගන්න පුළුවන්. අන්න ඒක. ඒ කියන්නේ මේ කලර් එකේම මෙන්න මේ මැද වගේ තියෙන එක ටච් එකක් දෙන්න. ඒකේ මෙන්න මේකට ටික් එක දාලා ඔයාලා මේ ෂැඩෝ කියන එකේ තියෙන මෙතන යට තව සෙට් එකක් මේ නිකන් ඔය තියෙන්නේ දකුණු පැත්තේ ඊතලයක් වගේ දකුණු පැත්තේ ඊතලයක් තියෙනවා. අන්න ඒකට ටච් එකක් දුන්නාම මෙන්න මේ විදියට කලර් බැලන්ස් කරන්න වගේ තැනක් පේනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා පළවෙනි එක දාන්න ඕනේ 235ක් 36ක් විතර 236ක් 38ක් හරි 38ක් දාගත්තා. ඊගාවට ඒකෙම දෙවෙනි එකට අපි දාගමු මේ විදිහට කලර් වෙනස් වෙනවනේ 14ක් විතර දාගමු. ඊගාවට මෙතන මේ බැලන්ස් කියලා එකක් තියෙනවා අන්තිමට. අන්න ඒක ඔය වෙනස් වෙන කාලය එක මම ඒක 100ට සෝරි රින 84ක් විතර දාගන්නම්. නෑ වැඩිද මන්දා 72ක් විතර දාගන්නම්. හරි. ඊගාවට උඩට යන්න ආයේ ඊට පස්සේ මෙතන තියෙනවා මෙතන මෙන්න මේ තුන්වෙනි ඉති තියෙන එකට ටච් එකක් දෙන්න. මෙන්න මේක. ඒ කියන්නේ highlights වල මෙන්න මේ විදිහට කලර් එක වෙනස් කරන්න පුළුවන් නේ. අන්න ඒකට 90ක් විතර දාගන්න. 90ක් විතර දාලා 92ක් විතර කමන්නේ. ඔයාලට ඕන විදිහට කලර් එක බැලන්ස් කරලා හදා ගන්න පුළුවන්. මම මෙතනට 11ක් විතර දාගන්නම්. හරි. ඒක ඩන් කරගන්න. ඊගාවට ඔයාලා මෙන්න මේකටත් යටින් එකක් තියෙනවා නිකන් ෆ්‍රේම් බලන්න. effects එකට යන්න. effects එකට ගිහිල්ලා ඔයාලා මේකේ තියෙනවා මෙන්න මේ තුන්වෙනියට තියෙන එකට ඔයාලා 24ක් විතර දාගන්න. හරි 24ක් දාගන්නවා. ඊගාවට මේ සෝරි තුන්වෙනියට තියෙන එකට 24 මේ තියෙන තුන්වෙනි එකට 25ක් විතර මම දාගත්තා. ඊගාවට ඒකට යටින් තියෙනවා හතරවෙනියට තියෙන එකේ 23ක් විතර ඉස්සරහට රින 23ක් විතර ගමු. ඊගාවට මෙන්න මේක 70ක් විතර දාන්න ඕනේ. 72ක් විතර දාගමු. හරි. ඊගාවට මෙන්න
ඒකට ඒ කියන්නේ effects එකට යටින් තියෙන detail කියලා අන්න ඒකටත් යන්න. ඒකේ මේ පළවෙනි එක. ඒකේ පළවෙනි එක අපි හදාගමු බලන්න. යක් විතර තියාගන්න. ඊට පස්සේ මේ noise මෙන් තියෙන්නේ මෙන්න මේක ඔයාලා මේකත් 25ක් විතර දාගන්න. ඊට පස්සේ මේ color noise අන්න ඒක 32ක් විතර color noise එක බලමු. 32ක් 33ක් විතර දාගන්න. ඉතින් හරි ඒ ටික හරි. බලමු අපි මේක මේ විදියට මේ share button එක ඔබලා save කරගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඒ විදිහට තමයි ඕක හදාගත්තේ. ඉතින් ඊගාවට අපි බලමු කොයි වගේද මේ ෆොටෝ දෙක තියෙන්නේ කියලා. ඒක මම දාන්නම් වීඩියෝ එකේ. ඉතින් මම හිතනවා ඔයාලට අද වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. channel එක subscribe කරන්න. ඉතින් 2K වලට ලං වෙලා ඉන්නේ. share පාරක් දාලා support එකක් දෙන්න subscribe කරලා. අදට වීඩියෝ ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්. ඉස්සරහටත් මේ වගේ වටින වීඩියෝ අරන් එන්න.